අනේ අපොයි මගේ ළමයා නැති වුණා. අයියෝ මගේ එකම දරුවා එකම කොල්ලා මට නැති වුණා. අනේ බලන්න මේ වෙච්ච දේ. මං අනිවාර්යයෙන්ම මේ ළමයාට කිව්වා මේක ගන්න එපා, මේක උනන්දු වෙන්න එපා, මේක පදින්න එපා කියලා. නමුත් මේ ළමයා මේක අරගෙන ගියා. ගිහිල්ලා මොකද උනේ? අනේ දෙයියනේ වෙන්න ඔහුගේ ජීවිතේ නැති වුණා. හප්ප ගත්තා. දැන් මම මොනවද කරන්නේ කියලා වෙන්න මෙහෙම අඳුනා දෙන අපේ රටේ බොහෝ දෙමව්පියෝ ඉන්නවා. ඒ නිසා ඔබ දැනගන්න ඕනේ මේ ළඟදී දහම් කියන මේ දරුවා තමාගේ ජීවිතේ නැති කරගත්තේ කොහොමද? මේ දෙමව්පියෝ කියන දේ ඇහුවේ නෑ අංක 1. දෙවෙනි එක මේ සඳහා නීතිය මගින් කරන්න ඕන දේවල්, ඒ වගේම අපි සෞඛ්‍ය බලධරයන් විසින් කරන්න ඕන මූලික දේවල් කරුන්නේ නැහැ කියන එකයි සමහරුන්ගේ චෝදනා තියෙන්නේ. ඒ නිසා අපි අදත් ඒ ගැන සාකච්ඡා කරමු මොකද්ද මේ වෙන්නේ කියලා. විශේෂයෙන් ළමයිට විශේෂයෙන් අවුරුදු 25ට අඩු අය කියලා කියන්නේ ඒගොල්ලන්ගේ මනෝ සංවර්ධනය නැත්තම් මොලේ ෆ්‍රන්ටල් කෝටෙක්ස් එක හොඳට දියුණු වෙලා නැහැ. ඒ නිසා ඒගොල්ලන්ගේ තීරණ ගන්න ඉක්මන් හරි තීරණයක් වේගෙන් ගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම මේගොල්ලන්ට හඹා යෑමේ ආසාව තියෙනවා. වේගෙන් හඹා යෑමේ ආසාව නැත්නම් අපි කියනවා sensation seeking behavior කියලා. මෙන්න මේ නිසා තමයි මේගොල්ලෝ හැම වෙලාවෙම තමාගේ යන වේගයට වඩා වැඩි වේගයක් හදන්න යන්නේ. ඒක මේ කුඩා ළමයන්ගේ ඉඳන් තියෙනවා. විශේෂයෙන් පිරිමි ළමයි කිව්වහම ඒගොල්ලන්ගේ අභියෝග ජය ගන්න. නැත්නම් කවුරු හරි එපා කිව්වොත් ඒක කරන්නමයි ඒගොල්ලෝ බලන්නේ. ඉතින් ඒක යම් ආකාරයක පිරිමි සම්භාවයේ පුහුණු වීමේ සහ තරුණ ස්වභාවයේ උවමනාවක් වෙනවා අත්දැකීම් ලබන්න. නමුත් මේ වගේ පාරට පැනලා ඒ වගේ කරන්න ගියන් පස්සේ මොකද වෙන්නේ? විශාල සංඛ්‍යාවක් වසරකට 800 දෙනෙක් මරණයටපත් වෙනවා. එතකොට මේ රටේ විශාල සංඛ්‍යාවක් මරණයටපත් වෙන්නේ මේ තරුණ ළමයි මෙන්න මේකින් සිද්ධ වෙනවා. කියන්නේ මෝටර් සයිකල් අනතුරේ තවත් අනතුරු වලින් තව විශාල සංඛ්‍යාවක් මැරෙනවා. නමුත් මේක අපි තේරුම් ගන්න ඕනේ දෙමව්පියෝ අනිවාර්යයෙන්ම අවුරුදු 25ට අඩු නම් වේගය අඩු කරන්න කියන එක කියන්නේ. ඒකට මේ ළමයි වෙනම ගුරුවරු දෙමව්පියෝ කට ඇරලා මේ ළමයිගේ මේ චර්යා ස්වභාවයන් ගැන කියන්න ඕනේ. ඔයගොල්ලන්ට නිතර දැනුම් දෙන්න ඕනේ ඒගොල්ලන්ගේ ෆ්‍රන්ටල් කෝටෙක්ස් එක නැත්නම් පූර්ව ඛණ්ඩිකාව වර්ධනය වෙලා නැහැ. ඒ හින්දා ඔයගොල්ලෝ ඉවසගෙන ඉන්න වේගය ඒ වගේ ඒවට යන්න එපා. මෙන්න මෙච්චර ගාණක් මැරිලා තියෙනවා. මේක නිතර ළමයිට කියන්න ඕනේ. කිව්වන් පස්සේ මොකද වෙන්නේ? ඒගොල්ලන්ගේ අවධානය මේකට ගිහිල්ලා ඒගොල්ලන්ගේ වේගය අඩු කරලා ඉවසීමෙන් වැඩ කටයුතු කරන්න පුළුවන් වෙනවා. ඒකට අනිත් වඩාවදගත් දේ තමයි ඒගොල්ලන්ට කියන්නේ මේ තරුණ කාලේ මනෝභාවයක් තියෙනවා. අභියෝග ජය ගන්න. නැත්නම් එපා කිව්ව දේ කරන්න. මේ කරලා පුරුදු බලන්න. හරි ගිහිල්ලා මට පුළුවන් කියලා අනිත් අයට කියන්න. මෙන්න මේ නිසා තමයි සමහරු අය මෝටර් සයිකලයක රෝදය උස්සගෙන යන්නේ. තව ලාකට ඇලවෙලා යන්නේ. විවිධ ආකාරයේ මේගොල්ලෝ මේ අන් අයට ප්‍රදර්ශනයකට තමයි කරන්නේ. දැන් තමන් විතරක් හිටියනම් අනිත් ඔක්කොම යා දිහා බලන්නේ නැත්නම් කවදාවත් මේක වෙන්නේ නැහැනේ. එයා ඒගොල්ලෝ කරන්නේ ප්‍රදර්ශනකාමීත්වය ඇති කරගන්නවා. ඒකෙන් නිකන් වින්දනයක් ලබනවා. මම මෙහෙම ගියා, මම පෙන්නුවා. ඒ නිසා මේක මහ ලොකු දෙයක් නෙමෙයි කියන එක මතක තියාගන්න. මීට වඩා සර්කස් කරන ඊට වඩා පුහුණු වෙච්ච අය ලෝකේ ඕන තරම් දේවල් කරනවානේ. මේගොල්ලෝ මේ කිසිම පුහුණුවකුත් නැතුව අන් අයගේ අවධානය යොමු කළා ඒ තුලින් සතුටක් විඳින්න යන්නට එපා. සමහරු මේ මත්ද්‍රව්‍ය ගන්න අය ඉන්නවා. මත්ද්‍රව්‍ය වුණත් ඩෝපමින් වැඩි ඉච්චාම හැබෙනවා. ඊට අමතක බලන්න මේ ළමයි ඉගෙන ගන්න ළමයිද නැති අයද කියලා. ගොඩක් වෙලාවට මේක එක රොත්තකට යන අය කැලේ යමාරු කියන රැළේ යනවා කියලා ඒ වගේ සත්තු වගේ මේගොල්ලොත් අර කණ්ඩායමක යන්න පුරුදු වෙනවා. එහෙම ගිහපුවම එක හේතුවක් තමයි ඒගොල්ලන්ගේ මොළයේ සෙරටොනින් අඩු වෙලා ඩෝපමින් වැඩි වෙලා. එතකොට ඩෝපමින් වැඩි වුණාම රංචු ගහින්න, කතා කරන්න, එක දේවල් අත්දකින්න, කොහේ හරි නාන්න එහෙමත් යනවා. දැන් බලන්න නාන්න ගිහිල්ලා විතරක් දියට ගිහිල්ලා විතරක් 1100ක් මරනවා රටේ. ඩෙන්ගු වලින් මැරෙන්නේ 38යි. ඒකන මුළු රටම ගොඩක් වෙලාවට වෙන ආයතන තියෙනවා. අනතුරු වලක් ගන්න ආයතනයක් නැහැ. අනතුරු කියන්නේ පොලිසිය ඉන්නවා කියලා කියන්න පුළුවන්. නමුත් සෞඛ්‍ය අමාත්‍යාංශයේ වෙනම අනතුරු කියලා තියෙනවා. ඒ සෙක්ෂන් එක 2010 අපි ඉල්ලලා තිබ්බා. අධ්‍යක්ෂකවරයෙක් පත් කරන්න වෙනමම කියලා. ඒක අනුමතත් වෙලා තිබ්බා. නමුත් ඒක සිද්ධ කරේ නැහැ. ඒ නිසා නැවත වතාවක් මේක රටේ ඉන්න ශල්‍ය වෛද්‍යවරු ඊට පස්සේ විද්වතුන් කියන ඔය විශ්වවිද්‍යාලේ ඉන්න ආචාර්ය මහාචාර්යවරුන්ගේ යුතුයකමක් තමයි මේක සාකච්ඡාවට ගන්න එක. දැන් 2010ට ඉස්සෙල්ලා අපි පේරාදෙණිය විශ්වවිද්‍යාලේ සනාථ සභාවේ මේ වගේ සාකච්ඡාවක් කරන් අත්සන් කරලා තමයි ඔය සෞඛ්‍ය ඇමති හම්බ වෙලා එක බාර දුන්නේ. එතකොට එහෙම බාර දීලා ඒත් පැයක් විතර ආගියු කරලා සාකච්ඡා කරලා තමයි ඒක අවශ්‍යයි කියලා කිව්වට පස්සේ පාර්ලිමේන්තු කමිටුවට යව්වි. ඉතින් ඒ නිසා කල්පනා කරන්න
ඒක තාම සිද්ධ වුණේ නැහැ. එහෙම සිද්ධ වුණා නම් ඒ අධ්‍යක්ෂකරයා වග කියන්න ඕනේ මේ රටේ සිදුවන සියලුම අනතුරු වලට. දැන් අධ්‍යක්ෂකයා තනියම නෙමෙයි. යාගේ යට තියෙන විශාල ලංකාව ආවරණය කරන 3000ක් පමණ දෙනා ඒක සඳහා වග කියන්නට ඕනේ. එහෙම වග කියන්න බැඳුනට පස්සේ මොකද වෙන්නේ? ඒගොල්ලෝ මේ ගැන හොයනවා, බලනවා, ගිහිලා කතා කරනවා, දැනුවත් කරනවා, වාර්ෂිකව මේක අඩු කරන්න කටයුතු කරනවා. දැන් බලන්න මේ වගේ වටිනා තනතුරක්. ඒ වටිනා තනතුරක් තාම නැහැ. ඉලලා තිබ්බා තාම නැහැ. ඒ නිසා අපි ඉල්ලා සිටින නැවත වතාවක් මේක සිද්ධ කරන්නට කියලා. දැන් ඔන්න තව එකක් තමයි දැන් අපි මේ පොලිසියේ දැනුවත් කරනවා, ගුරුවරු දැනුවත් කරනවා, පොතේ තියෙනවා කොහොමද වම් බලන්න, දකුණ බලන්න, අය බලන්න පණින්න කියලා. මේක හරි වැරදි ක්‍රමයක්. මේක අපි මීට අවුරුදු 2010 ඉඳන් කියලා කිව්වා මේක මීට වඩා වෙනස් වෙන්න ඕනේ. මේක ආකාර 4කට කරන්න ඕනේ. වැදගත්කම ගැන සිහිය තම අංකික ජීවිතය අංකික දෙක ගැලපෙනවා හස්ත සංඥා භාවිතා කරන්න. ඊට පස්සේ වේග සාධකය බලන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මේක හයිර තිබ්බ හෝ සුදීර තිබ්බයි කියලා පණින්න යන්න එපා. නැවතිලා එතන තමන්ගේ ජීවිතේ එහා පැත්තට තමත් එක්ක යන ජීවිත වැදගත් කියලා තේරුම් අරගෙන හස්ත සංඥා භාවිතා කරන්න. භාවිතා කරලා ඒ වාහනේ නතර කරනවා නම් නතර කරන්න ඒගොල්ලෝ අපේ අයි කන්ටැක්ට් එක ආවනම් තමා නතර වෙන්න පාර හරහා යන්න සූදානම් වෙන්න ඕනේ. ඒ විතරක් මේ පාරේ යනකොටත් හැංගීම් බරව යන්න බෑ. කලබලෙන්, වේගෙන්, ආසාවෙන්, ආදරෙන්, තරහෙන්, දුකෙන් එහෙම යන්න බෑ. ආරක්ෂිත හැංගීම කියන එක වෙන්න ඕනේ. ආරක්ෂිත හැංගීම අලුත් හැංගීමක්. ඒ හැංගීමෙන් ඉන්න ඕනේ. ගොඩක් කරන්නේ අනාරක්ෂිත හැංගීමෙන් තමයි යන්නේ. ඊට පස්සේ ඔන්න ආරක්ෂිත හැංගීමෙන් සිහියෙන් යන අතර ඊළඟට මොකද කරන්න ඕනේ? මුල මැද අග සිහිය. ඒ කියන්නේ මුල් අවස්ථාවේ අනතුරු වෙන්න පුළුවන්, පාර මැද වෙන්න පුළුවන්, අග වෙන්න පුළුවන්. මේ මුල මැද අග අර කියන සිහියෙන් ඉන්නට ඕනේ. ඒ කියන්නේ ජීවිතය ඊටසේ ගැලපෙන දේවල් අර හස්ත සංඥා සහ වේග සාධක සහ තවත් තියෙන මාර්ග නීති තවත් දේවල් ඊට අමතරව හැංගීම් බරව. මේක දැන් එන්න පුළුවන්, ළඟ එන්න පුළුවන් කියන මේ හැංගීමෙන් අපි ඉන්න ඕනේ. එතකොට මේ ඒ පාර යනකොට අර පාරේ තියෙනවනේ දැන් ලොකු පාරවල් ඉස්සර වගේ නෙමෙයිනේ. එන වාහන එන පැත්තක් තියෙන තමන්ගේ පයින් පැත්තට මේක ඒ පැත්ත බලා ගන්න ඕනේ. පාර මැදට එනකොට එහා පැත්ත බලන්න ඕනේ එහා පැත්තෙන් එනවාද කියලා. දැන් මේ එකක්වත් මේ ළමයිට කියලා දෙන්නේ කිසිම ගුරුවරයෙක් කිසිම පොලිසියෙක් කෙනෙක් මේක දන්නේ නැහැ. ඉතින් අපි මේක නැවතත් දොරමණ්ඩලාවේ දෙපාරක් කිව්වා. නමුත් මේක භාවිතා කරන්න සම්මත කරගන්න උවමනාවක් උනන්දුවක් කතාවක් නැහැ. ඒ නිසා මොකද වෙන්නේ මේ රටේ දෙමව්පියෝ මැරෙනවා, ගුරුවරු මැරෙනවා, මහාචාර්යවරුන්ගේ ළමයි මැරෙනවා, හැම වෘත්තියකම අය මැරෙනවා මේ පාරේ ප්‍රශ්නය සහ අනුතුරු නිසා. නිසා නැවත වතාවක් අපි ඉල්ලා සිටින්නේ ගෝලීය මානව සුරකුම් පදන විදිහට මෙන්න මේ දේ ගැන හිතලා මතලා කටයුතු කරන්න කියන එක. මෙතන තියෙන අනුතුරු ඔබට පැහැදිලි වෙනවා ඇති මේ දහම්සලක් ළඟ රැස් වෙච්ච පිරිසක් තරුණ ළමයෙකුට 10ක් විතර එකතු වෙලා ඒගොල්ලන්ගේ හෙල්මට් වලින් පහර දෙනවා. අපි දැක්ක පහුගිය කාලේ අපි ආයතන පන්සල් ගණනාවකටම ගියා මේ හැම පන්සලකම තරුණ කිසිම ළමයෙක් නැහැ මේ පොසොන් දවසේවත්. එතකොට මේකට ප්‍රශ්න තියෙන්නේ මේ තරුණ ළමයි දැන් මේ දහමින් අයින් වෙලා. ඒ කියන්නේ සිල් ගන්න ඒවා පහත් ලෙස සලකනවා. එහෙම නැත්නම් ඒගොල්ලෝ ඊට වඩා දන්සල් දීම ඒ වගේ දේවලුත් කරනවා. ඉතින් ඒ දන්සල් දීම කරන එක වටිනාකමක් තියෙනවා. නමුත් පොසොන් දවස වගේ දවසක අවශ්‍ය වන්නේ හික්මීම. ඒතකොට හික්මීම ඇති කරන්න නම් මනස සංවර කරන්න එක තැන ඉන්න, තැන භාවනාවක් කරන්න, යම් ප්‍රතිපත්තියක් අනුව ඉන්න, උදේ ඉඳන් හවස වෙනකන් හිටපුවම මොලේ සෛල ශාකන වෙනවා හොඳ පැත්තට. දැන් උදේ ඉඳන් කලහකාරී ලෙස එක්කෝ අරවම හොයන්න බෙදන්න කෑ ගහන්න වතුර දෙන්න ඔය වගේ එකක් ගියොත් මොකද වෙන්නේ? ඒවා ඉතින් එදිනෙදා සාමාන්‍ය මිනිස්සු කරන වැඩක් මිස මේ ආධ්‍යාත්මික දෙයක් නෙමෙයි. එතකොට පොසොන් හෝ පොයේ දවස කියන්නේ ආධ්‍යාත්මික නැත්නම් මොලේ සෛල හරි පැත්තට ශාකනය කරන්න උදව් කරන දවස. එදාට සියලුම තරුණ අය විශේෂයෙන් පිරිමි අය තරුණ කාන්තාව අනිවාර්යයෙන් මෙතෙන්ට එන්න ඕනේ. මොකද මහලු අයගේ ඒගොල්ලන්ට එහෙම කලබලයක් කම්පනයක් ලොකු දේවල් නැහැ. ඒගොල්ලෝ අත්දැකීම් ලැබලා කාලෙත් ඉවර වෙලා යම් රිටයර්මන්ට් එකක ඉන්න අය. සමහරව ඇහෙන්නේ නැහැ, සමහරව කතා කරන්න බෑ, කිව්වත් තේරෙන්නේ නැහැ සමහර අයට. නමුත් අපි හික්මීම ඇති කරන්නට ඕනේ නැත්නම් මනෝ සංවර්ධනය ඇති කරන්න ඕනේ ආධ්‍යාත්මික සෞඛ්‍යය තුළින් මෙන්න මේ තරුණ සහ ළමා පරපුරේ. ඉතින් ඒ සඳහා හැම පන්සලකම සෞඛ්‍ය සම්පන්න විදිහට වැඩ කටයුතු කරනවා නම් මේ ඔබට පේන වගේ ගහ ගන්න ඔලු පලන අනුතුරු සිද්ධ වෙන්නේ නැහැ. මොකද ඒගොල්ලන්ට මෙත්තා, කරුණා, මුදිතා කියන එකේ පන්සලෙන් කියවෙනවා, ගාථා වලින් කියවෙනවා, භාවනා වලින් කරවලා පෙන්නනවා. එතකොට මනෝ සංවර්ධනය වෙන්නයි ඕනේ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මේ වික්ෂුන් වහන්සේලාගේ හෝ ධර්මයේ දෝෂයක් නෙමෙයි. මේගොල්ලෝ මේ
පිළිපදින්න දෙන්නේ ප්‍රැක්ටිස් කරන්න දෙන්නේ නැති දෙයයි. දැන් අපි වොලිබෝල් ගහනවා නම් කරාටි පුරුදු වෙනවා නම් ඒකේ ඒ අදාළ කෞශල්‍යනේ පුරුදු වෙන්නේ. ඒතර පන්සලක් තියෙන්නේ භාවනා කරන්නේ ඒ අර ආධ්‍යාත්මික සෞඛ්‍ය ඒ කෞශල්‍ය දිනු කරගන්න. දැන් අපිට පේනවා හැමතැනම ගහනවා, වෙඩි තියනවා, අපා ගන්නවා, මත්ද්‍රව්‍ය ගන්නවා. මොකද්ද මේ වෙලාව තියෙන්නේ? ආධ්‍යාත්මික කෞශල්‍ය ඇතුලේ නැහැ. ඒ නිසා මේක වර්ධනය කරන්න හැම සමාජයකම, හැම පොලිසියකම, හැම කට්ටියම යොදනවා නම් මේ තියෙන විශාල හානිකර තරහ වෙන එක, කෝප වෙන එක, පලිගන්න ඒවා විශාල වශයෙන් අඩු කරගන්න පුළුවන් කියන එක අමතක කරන්නට එපා. ඔබට පේනවා පොසොන් පොහේ දවසේ වෙච්ච තවත් දෙයක් තමයි මේ කුඩා දරුවෙක් දියණියක් තමන් ජීවිතේ කවදාවත් හිතපු නැති අනතුරකට පත් වෙනවා. පාර මාරු වෙනකොට තමන්ගේ මව හෝ ඥාතියෙකු සමග මේ දියණිය මොකද කරන්නේ? ළඟපු ආපු වාහනයකින් යට කරගෙන යනවා. ඉතින් එහිදී ඔබට හොඳට පැහැදිලි වෙනවා මෙහිදී මේ මව කිසිම විදිහක මේ හරි විදිහට පාර පැනීමේ මාර්ග පිළිපැදලා නැති බව හොඳට පැහැදිලි වෙනවා. කෙනෙක් කියන්න පුළුවන් මේ සුදු ඉරෙන් පැන්නා කහ ඉරෙන් පැන්නා කියලා. නමුත් මේ පයින් ක්‍රමයක් තියෙනවා. සුදු ඉර වුණත් කහ ඉර වුණත් අපි නැවතිලා වාහනයක් එනවද බලලා වාහනේ එනවනම් ළඟම යන්න ඉඩ දෙන්නට ඕනේ. මේතන පේනවා අපිට මේ මව කෙලින්ම පාර මැදට ආවා. ඒ විතරක් නෙමෙයි ළමයා ඇදගෙන යන්නේ. ළමයෙක් එක්ක යනකොට ආරක්ෂාසිත පාරයි යන්න ඕනේ. ළමයා අර වාහනේ පැත්තට සෙට් වෙන්නේ නැතුව අනිත් පැත්තෙන් තියාගන්නට ඕනේ. දැන් මේ අම්මා මොකද කරලා තියෙන්නේ? ළමයා වාහනේ පැත්තට තමයි තියාගන්නේ. ඉතින් අර වැඩිහිටියා වගේ ඔය ළමයාට යන්න වේගවත්ව යන්න බෑනේ. ඒක ළමයා එන්නේ පොඩි තැන්වල. වේගෙන් යන්න බෑ. ඒ හින්දා මොකද වේග සාධකය අනුව අම්මා බේරෙනවා. අර ළමයා මරණයටපත් වෙනවා. ඔබට පේනවා මේ අවස්ථාවේ මේ මව තමාගේ දියණිය පිටිපස්සෙන් තියාන තමයි යන්නේ. එතකොට මීටර 2ක් 3ක් තමයි ඉස්සරහා වාහනේ තියෙන්නේ. එතකොට කුඩයක් අරගෙන යන්නේ. ඒ කියන්නේ වැස්සකුත් තියෙන වෙලාව. ඉතින් මේ වෙලාවේ අර ඩ්‍රයිවර් වෙන කල්පනාවක හිටියානම් ඔතන මේ මොකද වෙන්නේ ළඟ හින්දා පේන්නේ නැති වෙන්නට පුළුවන්. ඒ නිසා මේ අනතුර සිද්ධ වීමේ chance එක වැඩි. අනික ළමයා පිටිපස්සෙන් තියෙන හින්දා ළම්මා ඉස්සරහින් යනකොට අර අන්තිමට පිටිපස්ස යන නිසා එයාගේ වේගය අඩු වෙලා අර තප්පර ගානේ ගියා හැප්පෙන්න පුළුවන් chance එක වැඩි. ඔබට පේනවා මේ තවත් ලං වෙනවා මේ වාහනේ. ඒ ලං වෙනකොට මොකද වෙන්නේ? අම්මා ඒ පැත්ත බලනවා. ඒ කියන්නේ දෙන්නගේ අත උස්සන්න ඒව කිසි දෙයක් කරන්නේ නැහැ. එතකොට අපිට පේනවා ඒ වෙලාවේ අර ඩ්‍රයිවර් ටිකක් වේගෙන් ආව නම් බ්‍රේක් ගහනකොට මීටරයක් දෙකක් ගිහලා තමයි නවතින්නේ. ඒකට ඒ නිසා මෙතනදී ඒ ඩ්‍රයිවර් ආපු වේගෙත් එක කොහොමද කියලා කියන්නට බෑ. අර අම්මලා මොකද කරන්නේ? සුදු ඉරක් දැක්කනම් කියලා තියෙන්නේ උගන්ලා තියෙන්නේ පනින්න පාර. සුදු ඉර අපේ අයිතියක් කියලා වගේ තමයි හිතන්නේ. නමුත් මේක වේග සාධකය කියලා දෙන්නේ නැහැ. ඒ නිසා තමයි අපි කියන්නේ අතේ ඇඟිලි වගේ පහත් යන්න මේ රිස්ක් එක පාරේ අනතුරු සිදු වෙනවා මරණය සිදු වෙනවා කියලා දැනගන්න. දෙවෙනි එක තමයි ජීවිතයේ අංක 1 පණින එක නෙමෙයි අංක 1 ඉදිරියට යන එක නෙමෙයි අංක 1 කියලා දැනගන්න. මොකද ඕන තරම් පැන ගන්න පුළුවන් ජීවිතේ තියෙනවා නම්. දැන් මේ මොකද උනේ? හරි ජීවිතෙත් ඉවරයි, පවුලත් ඉවරයි, මහ දුකකටපත් වුණා. ඊට පස්සේ තුන්වෙනි කතාව තමයි ගැළපෙන දේවල් කරන්න ඕනේ. ඒතකොට ආපු ගමන් ඒ පණින්න නැතුව නැවතින්න ඕනේ. ඒක තමයි සිහිය එන්නේ මේ පණිනවා කියලා. හස්ත සංඥා දාලා බලන්න ඕනේ අර වාහනේ එන එක්කෙනා ඒ කෙමි යම් පැටි කිලෝමීටර් 30ක විතර වේගෙන් ආවත් බ්‍රේක් ගහලා නවතනකොට දුරක නවතුන එක තැන නවතින්නේ නැහැ. ඒක මේ මගින් ගොඩක් අය දන්නේ නැහැ. ඒ නිසා ඒක දැනගන්නට ඕනේ වේග සාධකයේ වේගෙන් එනවා නම් පනින්නේ නැහැ. හස්ත සංඥා දාලා යා වේගය අඩු කරනවාද කියලා බලලා අපිට පනින්න දුරක් තියෙනවා නම් පනිනවා. දැන් මෙතන වැදගත් ගැළපෙන තව එකක් තමයි මේ ළමයේ කරා යනවා නම් ඒ වැඩිහිටියාගේ පැත්තේ වාහන පැත්තේ නෙමෙයි අනිත් පැත්තෙන් තියාගන්න ඕනේ. පාරේ යනවා නම් පාර පැත්තට නෙමෙයි ළමයා අරන් යන්න ඕනේ අනිත් පැත්තට. දැන් බස් එකේ මේ එන පැත්තට නෙමෙයි ළමයා අනිත් පැත්තෙන් ඉස්සර කරගෙන යන්න ඕනේ. අල්ලගෙන යන්න ඕනේ යනවා නම් එතකොට ඒකක් මතක තියාගන්න. දැන් මේ අම්ම කළා තියෙන්නේ මොකද්ද? කුඩේ අල්ලගෙන එක පැත්තකින් ළමයා පිටිපස්සෙන් ඇදගෙන තමයි ගිහිල්ලා තියෙන්නේ. එතකොට මොකද වෙන්නේ? අර පයින් ඩොන්න මෙන්න තප්පර ගානක තප්පර දශම ගානකදී අර ළමයා අර වදිලා වැටෙනවා. වැටිච්ච ගමන් ඉස්සරහ රෝදෙට යට වෙනවා. ඒක තමයි මේ වෙලා තියෙන්නේ. එහෙනම් කල්පනා කරන්න අපි මේක මීට ඉස්සරත් කියලා දුන්නා. මේ රටේ පොලිසිය ඊට පස්සේ තවත් මේ ගුරුවරු මේක කියලා දුන්නම් අද වෙනකොට මේ ළමයි අවුරුදු 438ක් රටේ මැරෙනවා ළමයි පාසල් ළමයි රිය අනතුරු සම්බන්ධව ඒ සියල්ලම බේර ගන්න තිබ්බා. ඉතින් දැන් ජපානයේ වගේ රටක මොකද කරන්නේ? ඒගොල්ලෝ මේවා කියලා දීලා නිසා ඒගොල්ලන්ගේ ළමයි මැරෙන්නේ නැහැ. ඉතින් බලන්න මේ අවාසනාවන්ත භාවයේ තියෙන අපි මේ කියලා දෙන්නේ නැති නිසා අවධාරණය කරන්නේ නැති නිසා ඒව බෝඩ් වල ගහලා පාසල් වල කියලා පොත්වල මේ කාරණා පහ දැම්මනම් මොකද වෙන්නේ? මේකට කියනවා golden discipline in the accidents කියලා නැත්නම් road කියලා. ඒතකොට පහ තියෙන්නට ඕනේ.
එතකොට අනිත් එක තමයි හැංගීම් බර ගතිය. දැන් මේ අම්මට තියෙන්නේ මොකද්ද? ඉක්මනට පාර පයින් එහා පැත්තට. දැන් මොනවට බලන්න නිකන් ලොකු කෝච්චි හදිස්සියක් නෙවෙයි එච්චරම. නේද? අර වාහනේ ගියා නම් තප්පර දෙක තුනෙන් ඔයාට යන්න තිබුණා. මෙයාගේ හදිස්සිය කලබලය. අර ළමයි ඇද්දගෙන යන්නේ. ඒතර ඔයගොල්ලන්ට පේනවා මෙහෙම ප්‍රශ්නයක් මෙතන තියෙනවා. ඉතින් අම්මා කලබල වෙන හේතු තියෙනවා. ඒක තමයි ඉරුවා රද තියෙන අය කලබල, උණ තියෙන අය කලබල, තව ප්‍රශ්න තියෙන, තව බොහෝ ඒවා තියෙන්න පුළුවන්. ඒ අවස්ථාවක දන්න අය හිටියේ. ඉතින් එහෙම දේවලුත් තියෙනවා. ඒකට ඒවා තියෙනවා නම් ඒකත් අර ගැළපෙන දේවල් මම මේ වගේ එක ඉන්නවා කියලා පණින්න හොඳ නැහැ. ඊළඟ කතාව තමයි මුලැමැදාග සාර්ථක බව ගැන සිහිය. මේ අම්මා මුල පාර පැන්න. ඒකට ඒකත් වැරදි. වාහනයක් එනකොට පණින්න එක බොහොම ළඟින් යන්නේ. ඊට පස්සේ මැදට එනකොට ඒ අම්මා ඉක්මනට ගියේ නෑ අර ළමයා හරියට තියාගෙන. මැදදි වැරදුනා. මැදයි මුලයි වැරදිලා මොකද වෙන්නේ විනාශයක් වුණා. ඒකට මේ ආකාර පහ ගෝල්ඩන් ඩිසිප්ලින් කියන විදිහට ඔබ තියාගන්න කියන එකයි අපි නැවත නැවත ආධාරණය කරන්නේ. එහෙනම් ගෝලීය මානසිකුම් පදනමෙන් ලබන අවුරුද්දේ මේ ෂෙයා කරලා අනිත් අයට කියලා දීලා ඒගොල්ලන්ගේ ජීවිත බේරගන්න ඔබත් කොයිතරම් දායක වෙනවද කියලා අපි බලමු. ඒ සඳහා ඔබ කළ යුත්තේ මේ දැනුම අන් අයට වහ අප්‍රමාදව ලබා දීමයි. ඔන්න ඊළඟ අනතුරු කිරීම තමයි හැප්පීම. ඒ කියන්නේ පාරේ හරහා යනකොට යාගේ ලිමිට් එක දන්නේ නැතුව හප්පනවා. දැන් වෙන රටවල් වල නම් අර සුදු ඉරේ කවුරු හරි යනවා ඈතින් දැක්කා නම් මේගොල්ලෝ මොකද කරන්නේ? කල් තියා දුර තියා තමයි නවත්තන්නේ. නමුත් මේක අපිට පෙන්වයි සුදු ඉර තියද්දී තව එතන සීබ්‍රා ඉර කියලා තියෙනවා. ඒ හරියන්නේ නවත්ත ගන්න ඕනේ කෙලවර. නමුත් මේගොල්ලෝ මොකද කරන්නේ? අර කවුරු හරි පනිනවා දැක්කත් වේගෙන් ඇවිල්ලා අර හප්පන කම්ම යනවා. ඉතින් මේ සුදු ඉර මත ගොඩාක් ප්‍රශ්න තියෙන ඒකයි. ඒකට මේ රියදුරන් දැනගන්න ඕනේ අර සුදු ඉර ගැන නැත්නම් එතන මගේ මාරු වෙන තැන්වල විශේෂ අවධානය යොමු කරන්නට ඕනේ. අනිත් තැන්වලත් අවධානයෙන් ඉන්න ඕනේ. නැතුව කිසි හේතුවක් නිසා අවධානය වෙන තැන්වල යවන්න බෑ. ගොඩක් වෙලා අපි දැකලා තියෙනවා සින්දුව හහා යනවා. ඒක කාත් එක හරි කතා කර යනවා. ඒක මොනවා හරි හිතා යනවා. එහෙම ගියන් පස්සේ මොකද වෙන්නේ? මේ වගේ දක්කිනකොට යාට අවධානය එකපාර ගන්න හම්බෙන්නේ තප්පර 0.5යි අඩු වෙන්නේ. හැබැයි එන මේකේ කිලෝමීටර් 80 නම් පැයට මෙයා මීටර 20ක් ගිහිල්ලා ඉවරයි. ඒ කියන්නේ හප්පනවා. ඒකට 40ක් වුණා නම් මීටර 10ක් ගිහිල්ලා ඉවරයි. ඒකට 20ක් වුණා නම් මීටර 5ක් ගිහිල්ලා ඉවරයි. ඒකට බලන්න අපි එන්නේ අඩු වේගකින්. නමුත් දැකලා තීරණය කරන්න තප්පරයයි බ්‍රේක් ක්‍රියාත්මක වෙනකොට තව දුරක් යනවා. එතකොට ඒ එකපාරම මේ ගහපු ගමන් නවතිනවා කියලා අපිට දැනුණට එහෙම වෙන්නේ නැහැ. මේක ටිකක් ඉස්සරහට යනවා. ඒ යන එක මේ ඩ්‍රයිවර් විශේෂයෙන් දන්නේ නැහැ මේක එහෙම යනවද කියලා ගොඩක් අය දන්නේ නැහැ. ඒගොල්ලෝ හිතන්නේ මට පුළුවන් බ්‍රේක් ගහ ගන්න කියලා හිතනවා. එහෙම නැත්නම් මේ අනිත් අය මගේ වේගය දැකලා අයින් වෙයි කියලා හිතනවා. එන්නේ එහෙම වෙනත් කල්පනා තුළින් තමයි එන්නේ. ඒ නිසා ඔය රියදුර අයත් මතක තියාගන්න 3600ක් අවුරුද්දට මැරෙනවා 40000ක් අත් කකුල් කැඩෙනවා සදාකාලික අබ්බාත වෙනවා 10000ක් විතර. ඉතින් මේක වළක්ව ගන්නට හැම දිනෙකම උනන්දු වෙන්න ඕනේ. ඒ හින්දා තමයි අපි අනතුරු වළක්වන පාලනය කරන අධ්‍යක්ෂකවරයෙක් යටතේ මේ දැනුවත් කිරීම, හොයා බැලීම්, ඊට පස්සේ ගණනය අඩු කිරීම, ඊට පස්සේ සඳහා උපක්‍රමශීලී භාවයන් යෙදීම ඒවා කරන්නට ඕනේ. ඒ සඳහා අනතුරු වළක්වන අධ්‍යක්ෂකවරයෙක් අවශ්‍යයි කියන්නේ ඒකයි. එතකොට 3000ක් විතර උගත වෙලා මේ අනතුරු වළක්වන්න ගත්තනම් බිලියන ගාණක් ඉතුරු වෙනවා. මිනිස් ජීවිත විශාල සංඛ්‍යාවක් ඉතුරු වෙනවා. එතකොට අත් කකුල් ආබාධ වෙලා පවුල් වලට කණ්ඩ බොණ්ඩ දෙන්න හිටුව එක්කලා නැති වෙන එක නවතිනවා. එඳ සංවර්ධනය වැඩි වෙනවා. ඉතින් කවුරු හරි මේ සංවර්ධනය ගැන හිතනවා නම් ගුණාත්මක සෞඛ්‍ය ගැන හිතනවා නම් අනතුරු වළක්වන පාලනය කරන අධ්‍යක්ෂකවරයෙක් අනිවාර්යයෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශයේ පිහිටවලා ඒ යටතේ සියලුම දිස්ත්‍රික්ක පළාත් සහ ග්‍රාමීය මට්ටමින් සංවිධාන සැලසුම් ඇති කරන්න ඕනේ, වේගවත් කරන්නට ඕනේ. අනතුර වේගවත් වුණාම තමයි අනතුරු වෙන්නේ වගේ අනතුරට විරුද්ධවත් වේගවත් වෙන්න ඕනේ. zero error policy කියලා තියෙනවා, වර්ධ ශූන්‍ය ප්‍රතිපත්තිය කියලා. හොයා වර්ධ බිඳුව දක්වා අඩු කරන්නට මේ ප්‍රඥාප්තිය අනුව වැඩ කරන්නට ඕනේ. ඒක තමයි ගෝලීය මානසිකුම් පදනම ඉදිරිපත් කිරීම. ඔබට පේනවා මෙතනත් අනතුරක් සිද්ධ වුණා, නැවත වතාවක් අපි කියනවා ඒදිත් ගෝල්ඩන් ඩිසිප්ලින් කියන එක වැදගත්. ඒ කියන්නේ මොනවද? රිස්ක් අයිඩෙන්ටිෆිකේෂන්. ඒ කියන්නේ මේ අනතුරු සිද්ධ වෙනවා පාරේ යනකොට ඩ්‍රයිවර් කෙනෙක් විදිහට තස්සිහියෙන් මේක රිස්ක් එක දැනගන්නට ඕනේ. ලයිෆ් is first. ගමන නෙමෙයි, සින්දු ඇසීම නෙමෙයි, වෙන හැඟීම් නෙමෙයි මේ පාර යනකොට අංකයක ජීවිත. ඉස්සරහ ජීවිත, තමන්ගේ ජීවිත, වාහනේ ජීවිත. ජීවිත අංකය කියලා මතක තියාගන්න.
ඊළඟ එක තමයි ගැළපෙන දේවල්. එතකොට ගැළපෙන මාර්ග නීති. සුදු ඉරක් දැක්කනම් කල් තියා දුර ඉඳන් ස්ලෝ කරගෙන මෙන්න ඕනේ තැන් වලින්. ඒතකොට දෙපැත්ත බලන්න ඕනේ. සමහර පොඩි ළමයි පනිනවා, වැඩිහිටි අය පනිනවා, ඇහෙන්නේ නැති අය පනිනවා. ඒ වගේ ගොඩක් තියෙන හින්දා හැම වෙලාවෙම මේක සිහියෙන් ඉන්නට ඕනේ. ඒගොල්ලෝ අපේ වේගයෙන් යනවා, ඒගොල්ලෝ අයින් වෙලා ඉන්න ඕනේ කියලා හිතෙන් යන්න එපා. ඒතකොට ගැළපෙන එක මාර්ග නීති සහ අර ඕන නැති වැරදි විදිහට ඩිස්ට්‍රැක්ට් වෙනවා, අවධානය යොමු වෙනවා, හැඟීම් බර වෙනවා නතර කරලා ආරක්ෂිත හැඟීමෙන් ඉන්න ඕනේ අංක 3. ඊට පස්සේ අන්තිම එක තමයි මුල මැද අග සිහිය. වාහනේ මුල ආම මැද ආවා. මැද තමයි මේ අනතුරු වෙන්නේ. ඒ හින්දා සමහර නවත්තන්න ලඟ වෙනත් අනතුරු වෙනවා, මැද තමයි ගොඩක් වෙන්නේ. ඉතින් හැම අවස්ථාවකම අරගෙන ජීවිතය අංක රිස්ක් එක අයිඩෙන්ටිෆයි කරන එක, ගැළපෙන දේවල් නීති සහගත වීම, හැඟීම් වැරදි විදිහට යන්නේ නැතුව ස්ථානාගතව වැඩ කරන්න ඕන කියන සිහිය. මේ ආකාර 5ක් තියෙනවා. මේ 5 තුල අතේ ඇඟිලි 5 වගේ ඩ්‍රයිවිං කරන්න ඉස්සර ඒවා නමලා කියලා පොරොන්දු වෙන්න. ඒ දවස් යද්දි ඩ්‍රයිවර් කාර්යයේදී 5 පාරක්වත් සිහි කරන්න. මෙන්න මේ අවධාරණය නැත්නම් මේ අවවාද දෙමින් ඔබට අනුතුරු නැති රටක් දැකීමේ බලාපොරොත්තුෙන් ගෝලීය මානසිකම් පදනමේ සභාපති විදියට මම රත්නශ්‍රී බණ්ඩාර මේ පණිවිඩය ඔබට දෙන්නේ. ඔබගේ මේ වචන භාවිතා කළා, ෂෙයා කරලා අනිත් අයගේ ජීවිත බේරන්න ඒ කාර්ය ඔබ ඉටු කරයි කියලා අපි ගෞරවයෙන් බලාපොරොත්තු වෙනවා. ඔබටත් දීර්ඝායුෂ, සුබ ගමනක්, අනුතුරු නැති ගමනක් වේවායි සුබ ප්‍රාර්ථනා කරනවා.